සුබ දවසක් ඔයාලා හැමෝටම. මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ වීඩියෝ එකක ග්‍රීන් ස්ක්‍රීන් එක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නේ කොහොමද කියලා Adobe Premiere Pro software එකකින්. You can see them riding on the pavement. Young kids, they're growing up in basements. Online, a whole new හරි අපි generation. මුලින්ම software එක ඕපන් කරගමු. හරි ඊට පස්සේ new project දීලා මම මේක ඕකේ කරගන්නවා. ඊට පස්සේ මට ඕනි කරන වීඩියෝ එක මම මේකට import කරගන්නවා. හරි මම මේක මේ විදිහට drag and drop කරගන්නවා අපේ timeline එකට. හරි මේ තියෙන්නේ වීඩියෝ එක. හරි ඊළඟට මට මේකට subscribe button එකක් add කරගන්න ඕනේ. green screen තියෙන. මම ඒකත් import කරගන්නවා. ඊට පස්සේ මම මේක මේ විදිහට drag and drop කරගන්නවා. ඔයාලන්ට බලා ගන්න පුළුවන් දැන් මම ගත්ත වීඩියෝ එක වැහිලා green screen එකකින් තියෙන්නේ. හරි අපි දැන් මේක අයින් කරගමු. මුලින්ම මෙතනින් editing කියන tab එක රෝගල යන්න. ඊට පස්සේ මෙතනින් effect කියන එක select කරගන්න. එතනින් ඔයගොල්ලෝ key කියලා search කරගන්න. එතකොට ඔයගොල්ලන් ටික යටින් මෙතන ultra key කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒක ඇදගෙන ඇවිල්ලා ඔයගොල්ලෝ මෙන්න මෙතනින් drop කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මෙන්න මේ විදිහට setting ටිකක් එයි. එහෙම ආවේ නැත්නම් window කියන එක ඔබලා ඔයගොල්ලන්ට effect control කියන panel එක unlock කරගන්න පුළුවන්. හරි. ඊළඟ මෙතනින් green කියන color එක ඔයගොල්ලෝ select කරගන්න. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයගොල්ලන් pen tool එක බලා ගන්න පුළුවන්. ඒක click කරලා මෙන්න මේ display එකේ වොන් තරමින් ඔයගොල්ලෝ එකපාරක් touch කරගන්න. හරි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් green screen එක අයින් වෙලා තියෙනවා. මේ වීඩියෝ එක ගැන ඔයගොල්ලෝ මොකද හිතන්නේ? අනිවාර්යෙන් මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඔයාලා කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණා හැමෝටම සුබ දවසක්.